සුබ දවසක් හැමෝටම. අද තියෙනවා ඉලෙක්ට්‍රිකල් කෙටල් එකක් හදන්න. මේක රත් වෙන්නේ නැහැ කියලා තමයි දුන්නේ. ඉතින් අපි මුලින් ප්ලග් කරන් බලමු. ප්ලග් කරගත්තා. ඉන්ඩිකේටර් එක නම් පත්තු වෙනවා. බලමු පත් වෙනවද කියලා. එලිමන්ට් එක නම් රත් වෙන්නේ නැහැ. මෙතනට පවර් එක එනවා. එලිමන්ට් එකට පවර් එක යන්නේ නැහැ. එලිමන්ට් එක පිටිසක් දන්නේ නැහැ. පවර් එක එනවා. මොකද මේ වයර් එක හොඳයි. සාමාන්‍ය මේ වයර් එක මේ උණු වෙනවා. වයර් එක මැදින් උණු වෙනවා, කැඩෙනවා. ඉතින් ඒකේ පත් වෙන හින්දා මේ අතුලට පවර් එක ඉන්න වෙනවා. මේ ඔක්සයිඩ් වෙලත් නැහැ, උණු වෙලත් නැහැ. මේ කෑල්ලම හොඳයි. වයර් කෝඩ් එක පවර් කෝඩ් එක හොඳයි. ඇඩැප්ටර් එකත් හොඳයි. ඉතින් මේක අපි ගලවගෙන බලමු. අද ප්‍රශ්නේ කියලා. ගලවන්නේ ඉන්ජා ස්ක්‍රූ එකක් තියෙනවද කියලා බලමු. කම්බුනා බලමු ඉතින් ගැලවෙයිද කියලා. මේ ගැලවුණා එකයි. right. මේ තියෙනවා. ජාතිය නැහැ වෙන ජාතියක් තියෙනවා. හදවගත්තා එනද අපි අරන් තියෙමු. එන වෙන තවෙන් කියලා. ඒක තවෙන් දෙකක් තියෙනවා. ඒ දෙකත් ගලවගමු. ඒ දෙක නම් මාරේ. ස්ක්‍රූ එකෙන් ගලවන්න පුළුවන්. දෙකත් අරන් තියෙන එක ගලවගෙන. කොහොමද මේක ගලවගත්තා? जगत करते इंडिया को इधर ना मैं स्विच का තියෙන්නේ මේක මේ බයිමෙටලකින් මේ ඔන් ඔෆ් වෙන්නේ මොකද හීට් එක ආවම ගල් හීට් එක ඇවිල්ලා ඔටෝ කට් ඔෆ් වෙන්න තමයි මේක තියෙන්නේ. එලිමන්ට් එක චෙක් කරගන්න බෑ. මේ ගලවමු. පවර් එනෝනේ යාළුවනේ මේකට. ඉතින් හිතන එලිමන්ට් එක පිච්චිලා දෝ කියලා. බලමු.
හරියටම මේකේ සෝරි මං කිව්වේ මගේ බයොමෙටල් එකක් තියෙනවා මේක බයොමෙටල් එකක් නෙමෙයි තියෙන්නේ මෙන්න මේක ප්ලේට් එකක් මේ ප්ලේට් එක හීට් එකට මේ තමයි ඔෆ් වෙන්නේ ඔෆ් වෙනකන් මේ ප්ලේට් එක මෙහෙම ස්විච් වුණාම මේක ටෙම්පරේචර් එකෙදි මේක හැකිලෙනවා ඒක තියා මේක මෙහෙම පන්නන එක තමයි කරන්නේ ඔන්න මේ ටෙම්පරේචර් එකෙදි මේ ප්ලේට් එක හීට් වෙනවා ඒක මේ තියෙන මේ හැඩේ හින්දා තමයි මෙහෙම වෙන්නේ බයොමෙටල් එකක් නෙමෙයි තියෙන්නේ මල්ටිමීටර් එක ගමු මල්ටිමීටර් අරගෙන ohms range එකට දාගමු අසර් මුඩේ දාගන්නම් බලමු එලිමන්ට් එක හොඳයිද කියලා හරියන්නේ සැකේ හරි එලිමන්ට් එක පිච්චිලා ඔව් එලිමන්ට් එක පිච්චිලා තියෙන්නේ එලිමන්ට් එක හොඳයි නම් මෙතන ohms හරියක් හරි බස බීප් එක හරි වදිනවා එහෙම වදින්නේ නැහැ ඒක ඇතුලෙන් ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා මේක මල්ලක මේ වගේ જાති එලිමන්ට් නැහැ එකක් ගෙනල්ලා මේක පිච්චිලා තියෙන්නේ අපි බලමු අන්ත පාරක් කන්ටිනියුටි පෙන්නන්නේ නැහැ ඒ කියන්නේ මෙහෙම ගිහිල්ලා මේ මැදින් කොහෙන් හරි ඩිස්කනෙක්ට් වෙලා තියෙනවා මේ අපිට රිපෙයාර් කරන්න බෑ මේක ගෙනල්ලා රිප්ලේස් කරනවා මිසක් මේක හදාගන්න විදිහක් නැහැ මේක මම ගෙනල්ලා වීඩියෝ එකෙන් එන්න හරි හොඳයි යාළුවනේ ඉතින් අපි අරන් ආව මාකට් එකෙන් ගිහිල්ලා අලුත් එකක් ඉතින් මේක ඉතින් පරණ එක මේක රුපියල් 700ක් වුණා ඉතින් මම ටවුන් එකේ ගිහිල්ලා අරන් ආවා ඉතින් මේක කොළඹින් ඔය ගත්තා නම් විතර අඩුවට ගන්න තිබ්බා බලමු මේක අපි කන්ටිනියුටි කොහොමද කියලා බස්සර් මුඩේ දාගන්න කියන්නේ ohm 47ක් පෙන්වනවා. ඔයගොල්ලෝ පේනද කියලා හිතනවා මම. ohm 47යි. ඒ කියන්නේ මේකේ resistance එකක් තියෙනවා. ඒ කියන්නේ මේකේ මේක වැඩ කරනවා කියන එක. මේකේ බලන්න. මේකේ නෑ මොකුත්. beep සද්දයක් ගන්න. මේක බලන්න. එන්න මේකේ එලිමන්ට් එක හොඳයි. හොඳ තත්ත්වයේ තියෙනවා. සමහරක් අපි මාකට් එකෙන් ගේන ඒවා සමහරක් වැඩ කරන්නේ නැහැ අතට. දැන් මේක චෙක් කරලාම බලන්න ඕනේ. ඉතින් එහෙම වුණත් අපරාධයක්. දැන් මේක සම්බන්ධ කරගමු. ලිමිට් අයින් කරගන්න. Udah pena nanti.
මේක හොඳට තද කර ගන්න ඕන නැත්නම් මේ තියෙන සීල් එකෙන් මෙහෙට වතුර ලීක් වෙන්න පුළුවන් අනිවාර්යයෙන් හොඳට තද කර ගන්න. තද කරනවා කියන්නේ මම ගොඩක් තද කරන්න එපා. ඉතින් මොකද මේ තියෙන එලිමන්ට් එකේ තියෙන පොටයයි මෙන්න මේ එලිමන්ට් එකේ මේකට එන සෙට් වෙන්නේ දැන්. ඒක තමයි අතට තේරෙනවානේ. ඒ ගන්න තද. හරි මේ ටික තද කරගත්තා. මට හිතෙනවා සාර්ථක ඇති කියලා. කරමු. සම්බන්ධ කරගෙනම චෙක් කරමු. Right. දාගන්න කලින් අපි මේක චෙක් කරමු. ටික හරියි ප්ලග් කරන් බලමු. හරියාලුනේ එලිමන්ට් එක හොඳට රත් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පෙන්වන්න විදිහක් නැහැ. අපි හැබැයි මේක වතුර ටිකක් දාගෙන බලමු. ඊට කලින් මේ ඔක්කොම තිබ්බ විදිහටම හදාගෙන එන ටික දාලා මේ කප්පයත් වහගෙන එමු. හරි මම ඔක්කොම assemble කරගෙන වතුර පුරවගෙන ආවා. ඉතින් අපි මේක දැන් චෙක් කරමු. ප්ලග් කරා. චෙක් කරා. මේ බලමු. ටිකක් කරලා එමු ඉතින් බලන්න. හත් වෙනකම්. හරි යාළුවනේ ඔයාලා දැක්කා ඔටෝ ඔෆ් වුණා. ඒ කියන්නේ අපේ වැඩේ සාර්ථකයි. එහෙනම් ගිහිල්ලා එන්නම් ඊළඟ වීඩියෝෙන් අපි හමු වෙමු. මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉස්සරහට repairs electrical videos and motor repair PLC ගැන හැමදේම ගැන මම ගේන්නම්. ඉතින් මේ electronic පැත්තේ නම් මම ලොකු ටච් එකක් නැහැ. ඒ වුණාට මම දන්න දේ ඔයාලත් එක්ක බෙදා ගන්නම්. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක්.